ඉංග්‍රීසි ක්ලාස් එකකට යන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ වාක්‍ය විෂය හොඳටම ඇති. ඒ නිසා මේක ඉවරනකම් බලන්න. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. Can you show me how to do it? Can you show me how to do it? ඔයාට පෙන්වන්න පුළුවන්ද ඒක කරන විදිය? ඒක කරන විදිය ඔයාට පෙන්වන්න පුළුවන්ද? ඔයා ඒක කරන්න දන්නේ නැත්නම් දන්න කෙනෙක්ට කියනවා ඒ කරන විදිය කරලා පෙන්නන්න ඊට පස්සේ මමත් කරන්නම් කියලා. Can you show me how to do it? කෙනෙක් අහනකොට අහනවා ඔයාට සහෝදර සහෝදරියෝ කීයක් ඉන්නවද? වෙන්වෙන් වශයෙන් අයියලා අක්කලා කීයක් ඉන්නවද? එහෙම නෙමෙයිනේ අහන්නේ සහෝදර සහෝදරියෝ කීයක් ඉන්නවද කියන්නේ. ඒගොල්ලෝ සහෝදර සහෝදරියෝ කියන එක සම්බන්ධ කරන්නේ එහෙම නැත්නම් තේරුමක් ගන්න අපි කියනවා siblings. Siblings කියන්නේ සහෝදර සහෝදරියෝ කියන එක siblings. I have 3 siblings. I have 3 siblings. මට සහෝදර සහෝදරියෝ 3 දෙනෙක් ඉන්නවා කියන එක තමයි මෙතනින් අදහස් වෙන්නේ. I have 3 siblings. I have 3 siblings. Do you have any siblings? එතකොට ඒ දෙන උත්තරේට ප්‍රශ්න තමයි මේක. Do you have any siblings? ඔයාට සහෝදර සහෝදරියෝ ඉන්නවද? ඔයාට සහෝදර සහෝදරියෝ ඉන්නවද කියන එක තමයි මෙතනින් අහන්නේ. Do you have any siblings? තව සහෝදර සහෝදරියෝ ඉන්නවද? ඔයාට තව සහෝදර සහෝදරියෝ ඉන්නවද? Do you have any siblings? ඔයා යනවා බීච් එකට යනවා කියලා හිතන්නේ හැබැයි තනියම යන්නේ. තනියම යන වෙලාවට සෙල්ෆි ෆොටෝ එකක් කරෙන්න තමන්ගේ සම්පූර්ණ ඡායාරූපයක් ගන්න අමාරු වෙන හිමුණාම ඉන්න කෙනෙක්ට කියනවා ඔයාට මගේ ෆොටෝ එකක් ගන්න පුළුවන්ද? ඔයාට මගේ ෆොටෝ එකක් ගන්න පුළුවන්ද කියන එක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? Can you take a photo of me? Can you take a photo of me? මගේ ඡායාරූපයක් එහෙම නැත්නම් ෆොටෝ එකක් ගන්න පුළුවන්ද? Can you take a photo of me කියලා තමයි අහන්න ඕන. කෙනෙක් කියන දේ වේගෙන්ම කියාගෙන යනවා නම් ගොඩක්ම වේගෙන්ම කියාගෙන යනවා නම් තවත් කෙනෙක්ට තේරුම් ගන්න බැරි නම් ඔයාලට කියන්න පුළුවන් අහන්න පුළුවන් එයාගෙන් ඉල්ලීමක් කරන්න පුළුවන් can you speak slowly please? Can you speak slowly please? ඔයාට හිමීට කතා කරන්න පුළුවන්ද? වේගය අඩු කරලා කතා කරන්න පුළුවන්ද? Can you speak slowly please? ඔයාට ලියුමක් ලියව ගන්න ඕනි කියලා හිතන්නකෝ. හැබැයි ඒ ලියන විදිය ඔයා දන්නේ නැහැ. ඔයා දන්නේ නැති වුණාම කාට හරි කියලා ඕනනේ ඔයා ලියව ගන්න. ඒක නිසා තමයි මෙතනදී ඉල්ලන්නේ can you write it down for me? Can you write it down for me? ඒක ඔයාට මට ලියලා දෙන්න පුළුවන්ද? Write it down for me. Can you write it down for me? ඒක මට ඔයාට ලියලා දෙන්න පුළුවන්ද? I will show you the way. I will show you the way. මම ඔයාලට පාර පෙන්නන්නම්. මම ඔයාලට පාර පෙන්නන්නම්. මෙහෙම උත්තරයක් දෙන්න මොකක්ද අපි අහන්න ඕන ප්‍රශ්නේ? ඔයාට මට පාර පෙන්නන්න පුළුවන්ද? ඔයාලට මට පාර පෙන්නන්න පුළුවන්ද කියලා අහමු කියනකො. එහෙම නැත්නම් මං අතරමං වෙලා ඉන්නේ කියලා කිව්වොත් එහෙම කෙනෙක් මං අතරමං වෙලා ඉන්නේ මට පාර පෙන්නන්න පුළුවන්ද? එතකොට තමයි මේ උත්තරේ දෙන්නේ I will show you the way. මං ඔයාලට පාර පෙන්නන්නම්. way කියලා කියන්නේ පාර. I am lost. I am lost කියන එකෙන් අදහස් වෙන්නේ මම අතරමං වෙලා කියන කතාව. අතරමං වෙලා නොදන්න පළාතකට ගියොත් කවුරු හරි කිසිම දෙයක් ඔයාලට හරි තොරතුරක් දුන්නේ නැතව අනිවාර්යයෙන්ම අතරමං වෙනවනේ. ඒක තමයි මෙතන අදහස් කරලා දෙන කෙටියෙන්ම I am lost. මම අතරමං වෙලා කියන එක තමයි කියන්නේ. මම නැති වෙලා කියන එක නෙමෙයි. මම අතරමං වෙලා කියන එක තමයි මෙතන කියන්නේ. I am lost. Have to do. What do we have to do? ඒ කියන්නේ මොකද්ද? What do we have to do? අපිට මොනවාද කරන්න සිද්ධ වෙන්නේ? මොනවාද කරන්න වෙන්නේ? අපිට මොනවාද කරන්න වෙන්නේ? මොනවා හරි දෙයක් ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. ඒකට අපි මොකද්ද කරන්නේ කියන එක අපි කල්පනා කරනවා, කතා බහ කරනවා, හිතනවනේ පොඩ්ඩක්. What do we have to do? අපිට මොනවාද කරන්න වෙන්නේ? මම නැත්නම් කරන්න සිද්ධ වෙන්නේ. What was your last job? What was your last job? ඉන්ටර්විව් එකකට ගියාම අනිවාර්යෙන්ම අහනවනේ දැන් මොකද්ද ඔය අන්තිමට කරපු රැකියාව? මොකද්ද අන්තිමට කරපු රැකියාව කියලා අහනවනේ. ඒක තමයි මෙතන අදහස් වෙන්නේ. What was your last job? What was your last job? මොකද්ද ඔය අන්තිමට කරපු රැකියාව? එහෙම නැත්නම් ජොබ් එක. මේ කාලේ ඕනම වෙන දෙයක් තමයි මම මේ කියන්නේ. I am looking for a job. I am looking for a job. මම රැකියාවක් හොයන ගමන් ඉන්නේ. රැකියාවක් තමයි හොයන්නේ කියලා තමයි මෙතන කියන්නේ. I am looking for a job. මම රැකියාවක් හොයන්නේ. එතකොට අපි කියන්න ඕන නම් ඇය රැකියාවක් හොයන්නේ. ඇය රැකියාවක් හොයන ගමන් ඉන්නේ. She is looking for a job. She is looking for a job කියලා අපිට කියන්න පුළුවන්. I am looking for a job. මම රැකියාවක් හොයන ගමන් ඉන්නේ. අපි අර කියනවනේ එයාට පොඩි සද්දයක් ඇහුණත් ඇහැරෙනවා කියලා. එයාට පොඩි සද්දයටත් ඇහැරෙනවා. Someone wakes up if he hears slightest noise. Someone wakes up if he hears slightest noise. Someone ඉක්මනටම ඇහැරෙනවා. පොඩි සද්දයක් ඇහුණත් ඉක්මනටම ඇහැරෙනවා කියන කතාව තමයි මේකෙන් අදහස් වෙන්නේ. Someone wakes up if he hears slightest noise. පොඩි සද්දයකටත් someone ඉක්මනටම ඇහැරෙනවා.
he is a light sleeper. light sleeper කියලා කියන්නේ මොකද්ද? light sleeper කියලා කියන්නේ සාමාන්‍යයෙන් අර අපි කියන්නේ පොඩි සද්දයකට ඇහැරෙන අය ඉන්නේ. කෙටි නිින්දක් තියන අය. පොඩි සද්දයකට ඇහැරෙනවා. පොඩි සද්දයකට ඇහැරෙනවා. නිකමට හරි අඩියේ තිබ්බත් ඇහැරෙනවා. ඒ වගේ පොඩි ළමයිනුත් ඉන්නවනේ. ඉතින් යාළුවලා තමයි he is a light sleeper කියලා කියන්නේ. යා පොඩි නිින්දටත් ඇහැරෙන කෙනෙක් කියන එක. එතනින් අදහස් වෙන්නේ. don't make any noise. don't make any noise. ශබ්ද කරන්න එපා. වැඩි ශබ්ද කරන්න එපා. එහෙම නැත්නම් ශබ්ද කරන්න එපා කියන එක තමයි මේ කියන්නේ. කෙනෙක් නිදාගෙන ඉන්නකොට අපි ශබ්ද කරන්න ගියොත් ඇහැරෙනවනේ. අර ලයිට් ස්ලීපර් කෙනෙක් වගේ වුණොත්, කෙටි නිින්දක් තියෙන කෙනෙක් වුණොත් කොහොමත් ඇහැරෙනවා. මොකද කොයිතරම් මහන්සි වෙලා නිදාගෙන හිටියත්, මහන්සි වෙලා ඉඳලා නිදාගෙන හිටියත් එයාට ඇහැරෙනවා කෙටි නිින්දක් තියෙන කෙනෙක් නම්. ඒ නිසා තමයි කියන්නේ don't make any noise. ශබ්ද කරන්න එපා. කෙනෙක්ට ණයක් විදියට සල්ලි දෙනවා නම්, දැන් අම්මාම කියන මම ඔයාලට සල්ලි ටිකක් දෙන්නම්. ඔයාලට තියෙන වෙලාවක ආපහු දෙන්න කියලා කියන්නේ ණයක් විදියට දෙනවා කියන එකනේ. I will lend you some money. I will lend you some money. ඔයාලට මං මුදල් ටිකක් එන්න නැත්නම් සල්ලි ටිකක් දෙන්නම්. lend කියලා කියන්නේ ණයට දෙනවා. ණයට දෙනවා කියන්නේ නැවත ලබා ගැනීමේ අරමුණෙන් දෙන එක තමයි lend කියලා කියන්නේ. I will lend you some money. ඔයාලට මම මුදල් ටිකක්, සල්ලි ටිකක් දෙන්නම්. දැන් හෙට පාටි එකක් තියෙනවා නම් කලින් දවසේ අපි plan කරන්නේ කොහොම හරි පාටි එක හොඳටම කරන්න ප්‍රශ්නයක් නැතුව යන්න. එතකොට පාටිය පටන් ගෙනත් පැය දෙකක් විතර යනවා, කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපි කියනවා everything is so fine so far. everything is so fine so far. හැම දෙයක්ම මේ වෙනකන් ගොඩක්ම හොඳට යනවා, ප්‍රශ්නයක් නැතුව යනවා කියන එක තමයි මෙතන කියන්නේ. everything is so fine so far. මේ දක්වා so far කියන්නේ මේ දක්වා. everything is so fine so far. මේ දක්වා හැම දෙයක්ම හොඳින් සිදු වෙනවා. is it simple? is it simple? මෙහෙම අහන්නේ ඒක පහසුයිද ලේසිද? සරලයිද කියන එක තමයි අහන්නේ. is it simple? ඒක සරලයිද? is it simple? you must be here on time. you must be here on time. ඔයා හරි වෙලාවට, නියම වෙලාවට ඔයා මෙහෙ ඉන්නම ඕනේ. must කියලා කියන්නේ විධානයක්, අනිවාර්යයෙන්ම වෙන්න ඕන දෙයක් කියන කතාව. you must be here on time. you must be here on time. එහෙම හිටියේ නැත්නම් ප්‍රශ්න ගැටළු කොටකට මැදි වෙන්න වෙනවා. අනිත් අයට ප්‍රශ්නයක් වෙනවා. you must be here on time. ඔයා නියම වෙලාවට, හරිම වෙලාවට මෙතන ඉන්න ඕනේ. she won't let you go. she won't let you go. පොඩි දරුවෙක් ඉන්නවා නම් ඔයාට ගොඩක් ආදරේ කියලා හිතන්නකෝ. එහෙම ආදරේ වුණාම රැකියාවට යනකොට දුරතර සමාජයට කොළඹ වැඩ කරන කෙනෙක් නම්, දුර පළාතක ඉඳලා මාසයක් විතර වැඩ කරලා වෙලා නිවාඩුවට ගෙදර යන කෙනෙක් නම්, නිවාඩු කීපය ගත කරලා මාසේ කොහොම හරි නිවාඩු ටික ගත කරලා වෙලා කොළඹ ආයි වැඩට යන්න හදනකොට ළමයා යන්න දෙයිද? යන්න දෙන්නේ නැහැ නේ. ඒක තමයි මෙතන කියලා දෙන්නේ. she won't let you go. she won't let you go. එයා ඔයාට යන්න දෙන එකක් නැහැ. ඇය ඔයාට යන්න දෙන එකක් නැහැ. let you go. let you go. she won't let you go. see what's happening here. see what's happening here. මෙතන මොකද්ද වෙන්නේ කියලා බලන්න. see what's happening here. මෙතන මොකද්ද වෙන්නේ කියලා බලන්න. මොකද්ද වෙන්නේ කියලා බලන්න කියලා කියන ඉන්චාර්ජ් කෙනෙක් කියනවනේ මොකක් හරි වැඩක් සම්බන්ධව, එයා අනිවාර්යයෙන්ම ඒ බාර දීපු පරිශ්‍රය තුල, බාර දීපු කොටස එයා අනිවාර්යයෙන්ම බලන කරලා ඒක නිම කරන්න ඕනේ. ඒක නිසා තමයි කියන්නේ see what's happening here. බලන්න මෙතන මොකද්ද වෙන්නේ කියලා.